ඔයාලා බලලා තියෙනවද මිනිස්සු පිටසක්වල ජීවින් එක්ක තොරතුරු හොමාරු කරගන්න මූවිස්? Arrival මූවි එකේ විද්‍යාඥයන් පිරිසක් සංඥා භාවිතෙන් පිටසක්වල ජීවින් සමග හරි අපූර්ව sannivedanayak කරනවා. තවත් උදාහරණයක් ගත්තොත් අපි හැමෝම පුංචි කාලේ ඉඳන් ආසාවෙන් කියවපු පන්පසිඳුවන් කතා පෙළේ යාළුවෝ එයාලගේ තොරතුරු රහසේ හොමාරු කරගන්න විදුලි පන්දමක ආලෝක රටාව භාවිතා කරනවා. මේ වගේ විශේෂ ආකාරයේ සංකේත මගින් තොරතුරු හොමාරු කර ගැනීමට යොදා ගන්නා එක් ක්‍රමවේදයක් තමයි Morse code කියන්නේ. මේ වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවොත් ඔයාට ඔයාගේ නමත් Morse code ක්‍රමයට කියන්න පුළුවන් වෙනවා. හරියට Arrival movie එකේ විද්‍යාඥයන් කරනවා වගේ. එහෙනම් අපි පටන් ගමු. මොකද්ද මේ තොරතුරු හා sannivedana තාක්ෂණය කියන්නේ? ඒකට පිළිතුර නමේම තියෙන විදිහට අපි තොරතුරු කළමනාකරණයට සහ sannivedanයට තාක්ෂණය යොදාගන්නේ කොහොමද කියන එක. මීට අවුරුදු 10 ගානකට කලින් ඈත ඉතිහාසයේ මොබයිල් ෆෝන්ස්, කම්පියුටර්ස් නොතිබුණු යුගයක අපේ මුතුන් මිත්තෝ දිගුදුර තොරතුරු හොමාරු කරගන්න ගින්දරෙන් හටගන්න දුම යොදා ගැනීම වැනි ක්‍රම භාවිතා කරා. වර්තමානයට එනකොට රේඩියෝ යන්ත්‍ර සහ රූපවාහිනී යන්ත්‍ර වගේම අන්තර්ජාල පහසුකම් සහිතව දුරකථන යන්ත්‍ර නිපදවීමත් එක්ක අපේ තොරතුරු sannivedana තාක්ෂණය ද්විපත sannivedanaya දක්වා දියුණුවටපත් වුණා. දැන් අපිට real time text messages යවන්න, video calls ගන්න සහ files share කරන්න වගේ ගොඩක් වැඩ ඉතා පහසුවෙන් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. Morse code කියන්නේ dots එහෙමත් නැත්නම් teeth සහ dashes එහෙමත් නැත්නම් ඉරි භාවිතයෙන් තොරතුරු හොමාරු කරගන්න පද්ධතියක් කිව්වොත් නිවැරදි. මෙහි dots කෙටි සංඥා සඳහාද dashes දිගු සංඥා දැක්වීම සඳහාද භාවිතා කරනවා. ඒ ආකාරයට ඉංග්‍රීසි හෝඩිය dots සහ dashes භාවිතයෙන් ප්‍රතිනිර්මාණය කරලා තියෙනවා. කලින් කිව්වා වගේ මේ වැඩේට අපිට ආලෝකය හෝ නාද රටා යොදා ගන්නත් පුළුවන්. උදාහරණයක් වශයෙන් අපි ඒ අකුර නිරූපණයට ඩොට් එකක් සහ ඩෑෂ් එකක් යොදා ගන්නවා. මේ වගේ. B අකුර නිරූපණයට ඩෑෂ් එකක් සහ ඩොට් තුනක් යොදා ගන්නවා. මේ වගේ. C අකුර නිරූපණයට ඩෑෂ් එකක්, ඩොට් එකක්, නැවත ඩෑෂ් එකක් සහ ඩොට් එකක් යොදා ගන්නවා. මේ වගේ. හරියට රහස් කේතයක් වගේ. සෑම අකුරකටම තිත් සහ ඉරි රටාවක් තියෙනවා. දැන් අපි සැමුවෙල් කියන නම කොහොමද මේ ආකාරයට නිරූපණය කරන්න කියලා බලමුද? පොඩ්ඩක් ඉන්න. ඇයි මම මුලින්ම සැමුවෙල් කියන නම පාවිච්චි කළේ? මන්දගාමී පණිවිඩ හොමාරුව නිසා තමන්ගේ බිරිඳගේ මරණය අවාසනාවන්ත ලෙස මගහැරෙන සැමුවෙල් මෝස් නැවත කිසිවෙකුට එවැනි අවාසනාවන්ත තොරතුරු මගහැරීමක් සිදු නොවීම අරමුණු කරගෙන ටෙලිග්‍රාෆ් යන්ත්‍රය මගින් මෝස් කේත භාවිතයෙන් තොරතුරු හුවමාරු කරන මෙම ක්‍රමවේදය ලොවට හඳුන්වා දෙනවා. දැන් අපි බලමු ඔයාට ඔයාගේ නම බීප් ශබ්දය භාවිතයෙන් මෝස් ක්‍රමයට කියන්න පුළුවන්ද කියලා. ස්ක්‍රීන් එකේ මම දාන කවුන්ට් එක ඉවර වෙන්න කලින් try කරලා බලන්න. 5, 4, 3, 2, 1. Game over. මම මේ වීඩියෝ එක කරන අතරතුරත් විද්‍යාඥයන් තොරතුරු sannivedana තාක්ෂණයේ යෝධ පිම්මක් ඉදිරියට තියන්න සමත් වෙලා තියෙනවා. 2024 ඔක්තෝබර් 3 වෙනිදා REM ස්පේස් ආයතනය මගින් සිදු කරන ලද පරීක්ෂණයක ප්‍රතිඵලයක් විදිහට මිනිසුන් දෙදෙනෙක් තදින් සිහින දකින අතරතුර ඔවුන් දෙදෙනා අතර පණිවිඩ හුමාරු කරගෙන තියෙනවා. ඒ සරල පණිවිඩයක් වුණත් ඒ සිදු කළේ නින්දේදී වීම පුදුමයක්. REM ස්පේස්හි ප්‍රධාන විධායක නිලධාරී මයිකල් රෙඩුගාට අනුව මානසික සෞඛ්‍ය ප්‍රතිකාර කුසලතා පුහුණුව වැනි කටයුතු සඳහා විද්‍යා ප්‍රබන්ධයක් ලෙස පැවති මෙම ක්‍රමයේ භාවිතය තවදුරටත් සිහිනයක් නොවේවි. අනාගත තොරතුරු sannivedanය අප අවදියෙන් සිටින තුරු පමණක් නොව සිහින දකින විටදී පවා සිදු කළ හැකි දවසක් ඉක්මනින් ළඟා වේ කියලා අපිට බලාපොරොත්තු තබා ගන්න පුළුවන්. ඒ ආටිකල් එකට අදාළ රෙෆරන්ස් ලින්ක් එක පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මේ ගැන ඉන්ට්‍රස්ටිං ඔයාලටත් ලින්ක් එකෙන් ගිහින් ඒ ගැන වැඩිදුර තොරතුරු හොයාගන්න පුළුවන්. ඉතින් තොරතුරු හා sannivedana තාක්ෂණයට ස්තුති වෙන්න ඔයාට අද මේ වීඩියෝ එක බලන්න වගේම මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් වුණා. ICT නොමැති වුණා නම් අපට ඉගෙනීම මෙතරම් පහසු කරන ඉන්ටර්නෙට්, මොබයිල් ෆෝන්ස් සහ කම්පියුටර්ස් නොතිබෙන්නට ඉඩ තිබුණා. දැන් මට ඔයාට දෙන්න පොඩි අභියෝගයක් තියෙනවා. මගේ ලොගෝ එකේ තියෙන සීක්‍රට් කෝඩ් එක හොයාගන්න පුළුවන්ද? එහෙම හොයාගන්න පුළුවන් වුණා නම් ඒ ගැන පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මේ සෙෂන් එකේදී ඔයාලා තොරතුරු හා sannivedana තාක්ෂණය කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගත්තා. මේක තමයි අපේ O level ICT theory tutorial series එකේ පළමු කොටස. ඔයාට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් වීඩියෝ එකට like එකක් දාලා අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී ICT විෂයේ ගැඹුරට කිමි දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක්ක ඔබෙන් සමු ගන්නම්. සුබ දවසක්.